සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා ලංකා ගීක් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද ආරම්භ වෙලා තින්නේ මොබයිල් ෆෝන් පාවිච්චි කරන කට්ටියට වැදගත් වෙන අප්ඩේට් එකක් ගැන වීඩියෝ එකක්. ඉතින් ඔයාලා දන්නවා මේකට MIUI 12 කියන version එක ඇවිල්ලා තිනවා. ඉතින් මේවා සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන මොබයිල් ෆෝන් වලට එන්නේ නැහැ. ඉතින් මේ වගේ අපේ පාවිච්චි කරන low budget මොබයිල් ෆෝන් එක MIUI 12 නැති මොබයිල් ෆෝන් එක සමහර විට ඔයාලා ආස කරන මේ වගේ MIUI 12 කියන අප්ඩේට් එකකට change වෙන්න නැත්නම් switch වෙන්න ඔයාලට හැකියාව තියෙනවා. ඔයාගේ අතේ කිසිම මුදලක් ඒ වගේ දෙයකට වැය කරන්න මුදලක් නැත්නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා පාවිච්චි කරන මොබයිල් ෆෝන් එක ඔයාලට MIUI 12 විදිහට වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම කියලා දෙන්නේ MIUI 12 version එකේ තියෙන notification panel එක ඔයා පාවිච්චි කරන smart mobile phone එකට කොහොමද install කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට ගමු කියනවා ඔයා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන මම ඔයාලා දැම්ම subscribe කරන්න. ඒක subscribe කළොත් විතරයි ඉදිරියේදී මම upload කරන videos දිගටම ඔයාලට නැරඹීමේ හැකියාව තියෙන්නේ. එහෙනම් දැන් අපි වැඩි කතා කරන්නේ නැතුව වීඩියෝ එක ගිහලා බලමු කොහොමද මේ MIUI 12 කියන Android version එකේ notification panel එක ඔයාගේ mobile phone එකට install කරගෙන ඔයාගේ mobile phone එක smart කරගන්න කියලා. ඉතින් මේ දේ ඔයා කරන්න නම් ඔයාට මුලින්ම මෙන්න මේ වගේ අර මේ application එක Play Store එකේ search කරලා ඔයාට ගැනීමේ හැකියාව දෙනවා. ඉතින් මේ application එක install කරගන්න ඕනේ. ඊට පස්සේ මට පේන මේ තියෙන විදිහට ඔයාට uninstall සහ open කියලා බටන් දෙකක් එනවා. මෙන්න මේකේ open කියන බටන් එක බලලා මේ application එක මේ විදිහට open කරගන්න ඕනේ. ඉතින් මම මේක කලින් install කරලා තිබ්බ නිසා මේ වගේ open වෙන්නේ. එහෙම නැතුනොත් ඔයාට allow කරන message කීපයක් ඒ message කීපය ඔයා allow කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාට application එක open වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මේක application එකේ layout එක කියන්නේ ඔයාට අවශ්‍ය කරන size එක ඒ වගේ දේවල් ඔයාට වෙනස් කරගන්න පුළුවන් මෙතනින් බලලා ඊට පස්සේ ඔයාට notification bar එකේ panel එකේ colors එහෙම ඔයාට අවශ්‍ය කරන දේවල් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේකේ ගොඩක් settings තියෙනවා. මේ විදිහට ඔයාට අවශ්‍ය කරන දේවල් වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාට වෙනදී මෙතන ඔයාට තියෙනවා මේ notification shade කියලා එකයි notification center කියලා එකයි. මෙන්න මෙතන ඔයාලා notification center කියන එකට ටික් එක දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට වෙනදී උඩම තියෙනවා not running කියලා. මෙන්න මේ not running කියන තැන ටික් එක on කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනදී මෙන්න මෙතන notification accessibility dual sim මේ ඔක්කොම on කරගන්න ඕනේ. ඔයාලට මෙතනින් ඒවා center වලට ගිහලා මේවා allow කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ඔක්කොම allow කරගත්තට පස්සේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව මේක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මම මේ දැන් MI control center කියන එක මේ විදිහට on කරගන්න ඔයාලට පේනදී එතනින් දෙන settings ඒ කියන්නේ ඒකෙන් කියන settings සියලුම දේවල් අපි on කරගන්න ඕනේ. ඊට පස්සේ on කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට notification panel එක on වෙලා තියෙනවා. දැන් ඔයාලට පේනදී මෙතන running කියලා වැටිලා ඉස්සරහට ටික් එකක් කරලා තියෙනවා. දැන් මේ වගේ මගේ phone එකේ main menu එකටම යනවා. දැන් ඔයාලට පේනදී මම මෙහෙම මේක උඩින් පල්ලෙහාට අදිනවා. ඇද්දෙන් පස්සේ මෙන්න මේ වගේ notification panel එක ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට පේනදී දැන් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට අවශ්‍ය කරන notification panel එක දැන් මේ විදිහට පෙන්වන ඔයාලට වෙනස් කරගන්න වගේ ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා ආපහු application එක open කරගන්න. මම මේ විදිහට application එක open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන විදිහට ඕන විදිහකට මේක settings දා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට brightness ඒ වගේ දේවල් වැඩි කරගන්න ඕන නම් මේ ඔක්කොම ඔයාලට allow කරන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ modification setting මේ සියලුම දේවල් allow කරාට පස්සේ ඔයාලට ප්‍රශ්නයක් නැතුව මේ control bar එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මම මේ විදිහට දැන් මේක allow කරනවා. ඔයාලට පේන ඇති මේක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට මෙතන Wi-Fi ද Bluetooth ද torch එක ඕන නම් torch එක මේ සියලුම දේවල් ඔයාලට මේකෙන් සාමාන්‍යව Android mobile phone එක පාවිච්චි කරනවා වගේ ඔයාලට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් ඔයා මේ වීඩියෝ සම්පූර්ණයෙන්ම නරඹනවා. ඔයාලට හැකියාව ලැබෙනවා ඔයාගේ තියෙන normal smart mobile phone එක MIUI 12 කියන mobile phone එකේ notification panel එක ඔයාගේ smart phone එකට install කරගන්න. ඉතින් හිතනවා මේ වීඩියෝ කොට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ වල වැදගත් වුණා වගේ තවත් ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරන යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා. අනිවාර්යයෙන් ඔයාගේ social media වල පුළුවන් තරම් මේ වීඩියෝ share කරලා යාළුවන්ව දැනුවත් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු බටන් subscribe කියන බටන් බලලා දැම්ම subscribe කරන්න. ඉතින් අද වීඩියෝ එකේ විතර ගොඩක් ස්තුතියි. තාම මේ වගේ වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු.